අම්මා ලිප ගාවම වයසට ගියේ මට උගන්වන්න කියන එක තේරෙනවා. ඒකනේ අන්තිම මාස 5 හරි ඔයගොල්ලෝ මෙහෙම try කරන්නේ. හරිද? ඔයාලට පුතේ හිතෙනවා නේද? දැන් ටික ටික වයසට යද්දි තේරෙනවා. කුලී වැඩ වුණත් තාත්තගේ රස්සාව කමක් නෑ. මගේ තාත්තා කුඩු විකුණන්නේ නෑනේ. මගේ තාත්තා කුලී වැඩ කළා තමයි මාව ලොකු කරලා තියෙන්නේ. මං තාත්තගේ රස්සාව කියන්නේ ලැජ්ජ වෙන්නේ නෑ. දෙමව්පියෝ ගැන ආඩම්බරයක් හිතෙනවා. හැබැයි ඒ දැන්නේ අවුරුදු 18 පන්න ගන්නවා කියන්නේ ළමයි ගොඩක් වෙලාවට නරක වරදිලා තියෙන ඉඩ අඩුයි. දැන් තේරෙනවා ටිකක්. පවුලේ බර තේරෙනවා. නංගිලා මල්ලිලා ඉන්නවා නම් ගෙදර හරිද? මුන්ට උගන්වන්න ඕනේ කන පැලෙන්න ගහලා හරි කියලා තේරෙනවා. හැබැයි ඔයගොල්ලෝ පුතේ පොඩ්ඩක් කල්පනා කරලා බලන්න ඔයගොල්ලෝගේ 10 වසර 11 වසර විතර. ඒ කාලේ කරේ හෙන ගොන් වැඩද නැද්ද? ඔව්ද නැද්ද කියලා දාන්නකො. ඒවා මතක් වෙද්දී අම්මලාට කරපු බොරු සමහරලාට කොහේවත් නැති උන්ව විශ්වාස කරලා තමන්ගේ ජීවිතේ වරද්දගත්ත තැන්.